ෆෝන් එකට වඩා 6GB RAM එකක් සම්බන්ධ වෙනවා. ඒවල් ගැන මම වීඩියෝ ඉදිරියෙන් කතා කරලා බලපොත් වෙනවා. iPhone කියලා පිළිගන්න මගේ අලුත්ම ටෙක් වීඩියෝ එකට. අද මම මේ වීඩියෝෙන් කතා කරන්න යන්නේ Redmi Note 9 Pro එක ගැන. එහෙනම් අපි යන වීඩියෝ එකට. ඊට කලින් මම මගේ channel එක subscribe කරලා නැත්නම් යන්න subscribe කරන්න. එහෙනම් යාළුවනේ අපි දැන් මේ Redmi Note 9 Pro එක unbox කරමු. වට මුලින්ම මේක ඕපන් කරාම පස්සේ වට මේ වගේ එකක් බලා ගන්න පුළුවන්. මේක ඇස්සේ වට බෑක් කවර් එක තියෙනවා. පස්සේ වට මේ වගේ ෆෝන් එකකට දැක් ගන්න පුළුවන් එනවා. මුලින්ම ෆෝන් එක අතර ගත්තාම දකින්න තියෙන 64 AI quad කැමරාවක් සමග 5020 mAh බැටරියක් සමග 30 volt fast charging එකකට support කරලා තියෙනවා. ඒ වගේම Snapdragon 720G chipset එක මේකට තියෙනවා. ඒක 6.67ක full HD display එකක් සමග dot display එකක් මේකට දීලා තියෙනවා. ඒ වගේම මේකේ fingerprint එක side mounted වෙලා තියෙනවා. එහෙනම් දැන් අපි මේකට fast charger cable එකක් තියෙනවා. ඒ වගේම fast charger එකක් මේකේ තියෙනවා. එහෙනම් දැන් අපි බලමු ෆෝන් එක ඔන් කරලා. වාට මේ ෆෝන් එකේ බෑක් ග්ලාස් එක Gorilla 5 ග්ලාස් එකක් මේකට සමන්විත වෙනවා. අපි දැන් මේ ෆෝන් එක ඔන් කරලා බලමු. දැන් මාට මේ ෆෝන් එක ඔන් වුණාන් පස්සේ වාට මේ වගේ full HD display එකක් මේකට තියෙනවා. එයාගේ මේක ඔන් කරාන් පස්සේ වාට මේක දකින්න පුළුවන් full HD display එකක්. එකසිය 8GB storage එකක් සමග MUI version 11 එකකට සමන්විත වෙනවා. ඒ වගේම latest version Android 10 මේකට දීලා තියෙනවා. මේකට හොඳ කැමරාවක් සමන්විත වෙනවා 64MP. මේකේ high settings දාන්න පුළුවන්. ඒ කියන්නේ graphics high දාන්න පුළුවන්. අපි දැන් gameplay එකකට ගිහින් බලමු. මම ඔයාලට හැපෙන් දාන්න screenshot එකක් මේකේ quality එක. එහෙනම් යාළුවනේ ඔයාලා 50000 60000ක් අතර ෆෝන් එකක් ගන්න බලාපොරොත්තු වෙනවා නම් මම ඔයාලට recommend කරනවා Redmi Note 9 Pro ෆෝන් එක. ඔයාලට රුපියල් 54000 57000 දෙන්නත් හැකි. එහෙනම් යාළුවනේ අදට මම වීඩියෝ එක අවසන් කරනවා. ඒ වගේම මම ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් පහලින් subscribe කරන්න එක ඔබලා ඒ වගේම චුටින් චුටි bell icon එක බලන්න.